Tervetuloa. This is our YouTube channel under the Finland sky. ඉතින් අපි පුරුදු වෙච්ච විදිහටම Verbityyppi 2. ඒ කියන්නේ verb type 2 වීඩියෝ එකෙන් තමයි මේ අද මේ හම්බ වෙන්නේ. ඔයාලට අපේ පළවෙනි වීඩියෝ එක මග ඇරුණා නම් පල්ලෙහා description එකේ තියෙනවා. ගිහිල්ලා ඒකට click කරලා Verbityyppi 2 ඉගෙන ගන්න පුළුවන් ඔයාලට ඒකේ. අද අපි ඉගෙන ගන්න යන්නේ Verbityyppi 2. ඒ කියන්නේ verb type 2 කියන එක. මේකේ තියෙන වෙනස තමයි මේකේ මූලික ස්වරූපය. ඒ කියන්නේ base form එක අන්තිමට ඉවර වෙන්නේ ද. හරි ද හරි වලින්. එතකොට අපිට අඳුර ගන්න පුළුවන් ක්‍රියාපදේ Verbityyppi 2 වලට අදාළ වෙන ක්‍රියාපදයක් කියලා. මේකේ තියෙන තව වෙනසක් තමයි අපේ copy degradation එක මේකට අදාළ වෙන්නේ නැහැ. ඊළඟට බලමුකෝ උදාහරණ ටිකක්. You order to drink, Pusukoida to park, Muda to sell, Yuda to stay, Veida to take, Nahada to see. දැන් ඔයාලට පේනවනේ මේ හැම verb එකේම අන්තිමට දා හරි ද හරි වලින් තමයි ඉවර වෙන්නේ. එතකොට අපි මේක අඳුන ගන්න පුළුවන් Verbityyppi 2 වලට අදාළ ක්‍රියාපදයක් කියලා. මේ ස්ලයිඩ් එකේ අපි ආයෙ චුට්ටක් ඔයාලට මතක් කරනවා කොහොමද ප්‍රොනොනිමිති තියෙන්නේ කියලා Finnish vocabulary එකේ grammar වල. මේකේ පළවෙනි අපේ වීඩියෝ එකේ හොඳට පැහැදිලි කිරීමක් දාලා තියෙනවා. මෙතන අපි රිමයින්ඩ් එකක් විතරයි දාලා තියෙන්නේ. අපි උදාහරණයක් අරගෙන බලමු කොහොමද මේක වෙන්නේ කියලා. අපි ගන්න යෝඩා කියන එක ඒකේ ඉන්ෆිනිටිව් ෆෝම් එක යෝඩා ඒකේ බොඩි එක වෙන්නේ යුෝ. එතකොට යෝඩා කියන එකේ තේරුම බොනවා කියන එක. මේකේ එක විශේෂ දෙයක් තියෙනවා. මේකේ hän සහ සේ වලට අපි කිසිම එන්ඩින් එකක් ඇඩ් කරන්නේ නැහැ. ඒක නෝමලි බොඩි එක තියෙන විදිහටම තියෙනවා. නෝමල් ෆෝම් එකෙන්ම තියෙනවා. ඊට පල්ලෙහා ස්ලයිඩ් එක බලනකොට තේරෙනවා කොහොමද මේක කරන්න කියලා. මිනා යුවන් සිනා යුවොත් hän යුවෝ මම කලින් පැහැදිලි කර විදිහට hän සහ සේ වලට මුකුත් ඇඩ් කරන්නේ අපි බොඩි එක ඔරිජිනල් ෆෝම් එකෙන්ම තියෙනවා. එතකොට hän යුවෝ සේ යුවෝ කියලා තමයි අපි ඒක ලියන්නේ. මේ යුවොම්මේ තේ යුවොතේ හේ යුවොවත්. ඔයාලට මං හිතන්නේ පැහැදිලි වෙනවා ඇති මං කියන එක. අපි තව උදාහරණයක් අරගෙන බලමුකෝ මේක. අපි ඊළඟ උදාහරණයට ගන්නේ සුගෝඩා කියන එක. සෝඩා කියන එකේ තේරුම කනවා. කියන්නේ to eat කියන එක. මේකේ ඉන්ෆිනිටිව් ෆෝම් එක සෝඩා. මේකේ බොඩි එක සුවෝ. අර විදිහටමයි අපි හැම එකටම පර්සනල් එන්ඩින් එකක් කව කරනවා hän සහ සේ ඇරෙන්න. එතකොට මිනසුවන් සිනසුවොත් hän සුවෝ සේ සුවෝ මේ සුවොම්මේ හේ සුවොත්තේ හේ සුවොවත්. ඊළඟට ඉගෙන ගන්න යන්නේ මේ Verbityyppi 2 වලට තියෙන ස්පෙෂල් දෙයක් ගැන. මෙහි ෆින්ලන්ඩ් භාෂාවේ සාමාන්‍ය ක්‍රියා grammar වල exceptions තියෙනවා. දැන් මේ Verbityyppi 2 වලටත් එක exceptions එකක් අදාළ වෙනවා. ඒක අදාළ වෙන්නේ නහඩ සහ තෙහෙඩ කියන වචන දෙකට. නහඩ කියලා කියන්නේ to see කියන එක, තෙහෙඩ කියලා කියන්නේ to do කියන එක. මේක වෙන්නේ මේ ඔයාලට පේනවා මේකේ නහඩ කියන එකේ නහ කියන එක තමයි බොඩි එක වෙන්නේ. ඒකේ h එකත් එක්ක ද හරි ද හරි ඉවත් කරලා එකක් එකතු කරලා ඒකට පුද්ගල අවසාන එකතු කරන එක තමයි වෙන්නේ. තව දෙයක් වෙනවා third person plural එකේ third person singular එකේ තව වෙනසක් වෙනවා. කියන්නේ තුන්වෙනි පුද්ගල ඒක වචනය කියන්නේ hän සහ තුන්වෙනි පුද්ගල බහුවචනයේ හේ මේ දෙකේම h එක එක ද හරි ද හරි ඉවත් කරලා එතනට k and e k සහ e එකතු කරලා පුද්ගල අවසාන එකතු කරන එක තමයි වෙන්නේ. ඒකේ තුන්වෙනි පුද්ගල ඒක වචනේ කියන්නේ hän එකේදී අපි අවසානයට එකතු කරපු e එක ඩබල් කරලා ලියනවා. හරි. අපි ඊළඟ උදාහරණය අරගෙන බලමුකෝ. අපි නහඩ කියන එක උදාහරණයට විදියට ගත්තොත් මේකේ ඉන්ෆිනිටිව් ෆෝම් එක නහඩ. අපි h එකයි d එකයි a එකයි අයින් කරනවා. එතකොට නයේ. ඊට පස්සේ අපි එකතු කරනවා මේකට පර්සනල් එන්ඩින් එක.
minä näen, sinä näet. hän හරි සේ හරි වලදී මං කලින් කිව්වා වගේම අපි h එකයි d එකයි a එකයි අයින් කරාට පස්සේ එතනට k එකයි e එකයි එකතු කරනවා e එක ඩබල් කරනවා. එතකොට hän näkee. මේ නැයිම්මේ තේ නැත්තේ හේ එනකොට ආය h එකයි k එකයි a එකයි ඉවත් කරා k එකයි e එකයි personal ending එකයි එකතු කරනවා. හේ නැකේවත්. අපි තෙහෙඩ කියන උදාහරණයට අරන් ආයෙ බලමුකෝ. මේක ඉන්ෆිනිටිව් ෆෝම් එක තෙහෙඩ. අපි h එකයි d එකයි අයින් කරනවා. මේකේ එතකොට වර්තලෝ එක වෙන්නේ, කියන්නේ බොඩි එක වෙන්නේ තේ. අපි බලමු කොහොමද එතකොට පර්සනල් ending එක කහු කරන්නේ කියලා. minä teen, sinä teet. hän හරි සේ හරි එනකොට අපි k එකත් එක්ක කහු කරනවා. එතකොට hän tekee, me teemme, he teette, he tekevät. ඔයාලට තේරෙනවා ඇති මං කියන එක. හරි. පාඩම අදට ඉවරයි. Verbityyppi කක්ෂයකේ මතක තියාගන්න තියෙන මේ පොයින්ට් ටික විතරයි. අපි ඊළඟ පාඩමෙන් ආය හමු වෙමු. මීට වඩා වෙනස් විදියකට ඔයාලා මේක දන්නවනම් කමෙන්ට් කරන්න අපිටත් දැනගන්න. අපි එහෙනම් next video එකකින් ආය හමු වෙමු. නාදන් මොයික්කා